කන්ද උඩරට ඇසළ පෙරහැර මංගල්‍යයේ හතරවෙනි කුඹල් පෙරහැර දිනය තමයි අද. ඉතින් අද දින හස්තිරාජ සත්කාරයත් එක්ක අපිත් එක්ක එකතු වුණේ දුලිනි අතපත්තු මහත්මිය. මොකද හිතෙන්නේ මේ වගේ අවස්ථාවකට එකතු වුණ එක ගැන? ගොඩාක් සතුටුයි. ඇත්තටම කන්ද උඩරට ඇසළ පෙරහැර මංගල්‍ය කියලා කියන්නේ ලංකාවේ හීල ඈලියතුන් 100කට අධික ප්‍රමාණයක් සහභාගී වෙන පෙරහැර උත්සවයක් සහ මෙය අපේ ලෝතර බුදුරජාණන් වහන්සේගේ වාමශ්‍රී දළදා වහන්සේ වෙනුවෙන් පැවැත්වෙන අති උත්කර්ෂවත් පෙරහැර මංගල්‍යයක්. ඉතින් ඒකෙට එන හස්තීන්ට සංග්‍රහ කිරීම පිණිස මේ තියෙන හස්තිරාජ වැඩසටහන දියවඩන නිලමේතුමා සහ ඇත්ගාල විසින් කරපු ඉතාමත්ම ඇත්තටම හරිම වටින ප්‍රෝග්‍රෑම් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඒකට සහභාගි වෙන්න අපිටත් අවස්ථාව දුන්නට ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා.